ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය දුවට පුතාලා හැමෝටම. අද අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ගේ ආරින්දයට එන්නේ මේ දවස්වල අපෝස සාමාන්‍ය පෙළ විභාගයේ වෙනුවෙන් කැප කිරීම කරන මහන්සි වෙන ආදරණීය දුවට පුතාලා නිසා. ඉතින් ඒගොල්ලන්ගේ දීර්ඝකාලීන ඉල්ලීමක් තිබුණා සිංහල ප්‍රශ්න පත්‍රය වගේ මේවට සිංහල ප්‍රශ්න පත්‍රයට අදාළ තුන්වෙනි කොටසේ විචාර ප්‍රශ්න ටික හැදෙන්නේ කොහොමද කියලා තිබිච්ච ප්‍රශ්නේ විසඳලා තියෙනවා මම. ඒකේ අදාළ වීඩියෝ එක දැම්මා අද දවස තුළ. ඉතින් ඊට අමතරව මගේ ආදරණීය දුවට පුතාලා ඉල්ලලා තිබුණා සාහිත්‍ය රසාස්වාදයට, ඒ කියන්නේ දෙවනි කාණ්ඩේ විෂයක් විදියට තියෙන කලා විෂය ධාරාව යටතේ චිත්‍ර නැටුම් සංගීතය කියන විෂයන් එක්ක තියෙන සිංහල සාහිත්‍ය රසාස්වාදය දෙවනි කාණ්ඩ විෂයට අදාළව ප්‍රශ්න ටික කොහොමද හැදෙන්නේ, ඇවිත් තියෙන්නේ කොහොමද, ඉදිරියට එන්න තියෙන ප්‍රශ්න මොන වගේද කියලා දැනුවත් කරන්න කියලා. ඉතින් ඒ ඉල්ලීම පිළිබඳව සලකා බලලා ඒ ඉල්ලීම වෙනුත් යමක් කරන්න මට හිතුණා. ඒ නිසා ඒ වෙනුවෙන් තමයි අද දවසේ වැඩසටහන නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ආදරණීය දුවේ පුතේ කලින් කිව්වා වගේම මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම තව ලැබිලා තියෙන අපිට පුංචි කාඩයක් තියෙනවා. මේ දේවල් හොඳට ප්‍රයෝජනට අරගෙන ගිය අවුරුදු වල වගේම මගේ දුවට පුතාලා සාර්ථකව විභාගයට මුහුණ දෙයි කියලා මට විශ්වාසයි. ඉතින් අපි යමු දැන් මේ අවුරුදු 2023-24 වර්ෂයන්ට නියමිත 24 වර්ෂයේ පැවැත්වුවා 23 වර්ෂයට නියමිත අපොස සාමාන්‍ය පෙළ විභාගයට අයිති සිංහල සාහිත්‍ය රසාස්වාදයේ හදාර දූදරුව වෙනුවෙන් තමයි මෙන්න මේ වීඩියෝ එක. ඒනම් ආදරණීය දුවේ පුතේ, ඉතින් මේ වීඩියෝ එක ඇතුලේ මොනවද සාකච්ඡා වෙන්නේ කියලා දැන් ඔයාලා දන්නවා channel එකත් එක්ක ඉන්න දරුවෝ නිසා. මේ වීඩියෝ එක ඇතුලේ අපි සාකච්ඡා කරන්නේ මෙතෙක් ආපු ප්‍රශ්න කොයි විදිහටද හැදුනේ සහ 2016 ඉඳලා 2022 වර්ෂය දක්වා ප්‍රශ්න හැදුණු ක්‍රමයත් එක්ක, රටාවක් කියන එකක් නැහැ, ක්‍රමයත් එක්ක මේ අවුරුද්දේ මොනවද එන්න පුළුවන් ප්‍රශ්න කියන එක තමයි සාකච්ඡා කරන්න යන්නේ. ඉතින් එහෙනම් අපි යමු මොනවද ඒ ප්‍රශ්න, කොහොමද ප්‍රශ්න වෙත් තියෙන්නේ, ඒ ප්‍රශ්නත් එක්ක ඔයාලා මේසරේ සූදානම් වෙන්න ඕනේ මොන මොන පාඩම් එක්කද කියන අපි කතා කරගෙන ඉස්සරහට යමු. එහෙනම් අපි දැන් සූදානම් වෙනවා 2024 වර්ෂයේ නියමිත අපොස සාමාන්‍ය පෙළ විභාගයේ සාහිත්‍ය රසාස්වාදයේ ප්‍රශ්න පත්‍රයට එන්න නියමිත ප්‍රශ්න මොනවද කියලා සාකච්ඡා කරන්න සහ මෙතෙක් ආපු ප්‍රශ්නත් එක්ක මේ අවුරුද්දේ පේපර් එක හැදෙන්න පුළුවන් විදි සහ ක්‍රම සහ ඒ වෙනුවෙන් ඉන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා සාකච්ඡා කරන්න යමු. අපි සිංහල සාහිත්‍ය රසාස්වාදයේ 2023-24 යටතේ අපොස සාමාන්‍ය පෙළ විභාගයේ වෙනුවෙන් පෙනී සිටින ආදරණීය දූදරුවෝ සියලු දෙනාම එකතු වෙන්න මේ වෙලාවේදී channel එකත් එක්ක. මොකද ඒගොල්ලන්ට ලොකු අස්වැසිල්ලක් වේවි වීඩියෝ එක දිහා බලාගෙන හිටියම අපේ දරුවෝ ලොකු සැනසීමක් ලබයි. ඉදිරියේදී අපිට මේවා නේද එන ප්‍රශ්න අපි දන්නවා. අපේ සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ සමස්ත ප්‍රශ්න පත්‍රය කොටස් 3කට බෙදිලා තියෙනවා. පැය 3ක කාල සීමාවක් තමයි අපේ දරුවෝ වෙනුවෙන් මේ පත්‍රය වෙනුවෙන් ලැබෙන්නේ. ඇත්තටම පැය 3ක් කියන්නේ ලොකු කාලයක්. ඉතින් මේ වෙනකොට පාඩම් එක්ක සූදානම් වෙලා ඉන්න, මේ වෙනකොට අපේ දරුවෝ පාඩම් කරලා අවසන් වෙලා ඉන්න අපේ ආදරණීය දුවට පුතාලට ලොකු ගැටලුවක් වෙන එකක් නැහැ. මේ වීඩියෝ එක එකතු වුණා මේ පාඩම් ටිකට එයාලට තව ලොකු බරක් නිදහස් වුණා වගේ දැනේ. ඉතින් අපි මුලින්ම මේ පත්‍ර තුනේ නැත්නම් එක පත්‍රයේ, දෙක පත්‍රයේ, තුන පත්‍රයේ කියන පත්‍ර තුනෙන් පළවෙනි පත්‍රයේට අදාළව අපි දන්නවා අපේ ප්‍රශ්න පත්‍රයේ සැකසෙන්නේ කෙටි ප්‍රශ්න. ඒ කියන්නේ අපිට ලකුණු 25ක් එකතු වෙන කෙටි ප්‍රශ්න පහක්. කෙටි ප්‍රශ්න පහක් එනවා. මෙන්න මේ කෙටි ප්‍රශ්න පහ තමයි අපිට මුලින්ම ලැබෙන්නේ. ඒ කියන්නේ සමස්ත පාඩම් සියල්ල ආවරණය වන පරිදි සැකසීලා තියෙනවා කියලා අපි දන්නවා. ඒ නිසා කෙටි ප්‍රශ්න වලට මම මේ ලාය වෙන මේ කෙටි ප්‍රශ්න ටික තමයි එන්නේ කියන එක කියන්න යන්නේ නැහැ. මොකද එහෙම කියන්නත් බෑ අපිට. නමුත් අපි දන්නවා අපි කෙටි ප්‍රශ්න කියලා කියන්නේ පාඩම ඇතුලේ කොහෙන් හරි කවියක් ඇතුලේ කතුවරයෙක් පිළිබඳව නැත්නම් කවියක පද කීපයක්, අංකිත පද ආදි වශයෙන් ඔහොම නැත්නම් කවියක අවසන් පද පේරි දෙක සම්පූර්ණ කරන්න ආදි වශයෙන් එහෙම තමයි මේ කෙටි ප්‍රශ්න ටික හැදෙන්නේ. ඉතින් කෙටි ප්‍රශ්න ටික ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ මෙතෙක් පාඩම් කරලා අවබෝධයෙන් ඉන්න දරුවන්ට. ඊළඟට අපි යනවා තවත් ටිකක් ඉස්සරහට අපේ පාඩමේ. අපි ඊළඟට කතා කරනවා දෙක පත්‍රයේ ගැන. දෙක පත්‍රයේ කොටස ඉවරනාම අපි යනවා දෙක පත්‍රයට. දෙක පත්‍රයේදී අපිට සපයා ඇති ඡේදය හෝ කවි ඇසුරෙන් පිළිතුරු සපයීමක් තමයි කරන්න තියෙන්නේ.
මේකෙදී ඔයාලා ගොඩක් කලාට දන්නවා ඡේදය සහ කවියක් තියෙනවා. ඒ දෙකෙන් එකයි. ඡේදය තෝරගන්න කෙනෙක් කවිය තෝරගන්න ඕනේ නැහැ. කවිය තෝරගන්න කෙනෙක් ඡේදය තෝරගන්න ඕනේ නැහැ. දැන් අපි මෙතනදලා සාකච්ඡා කරනවා ඡේදය සහ කවිය කොයි විදිහටද පහුගිය අවුරුදු 7 තුල නියාමනය වෙලා තියෙන්නේ. නැත්නම් කොයි විදිහටද පහුගිය අවුරුදු 7 තුල ඡේදයත් කවියත් කියන ප්‍රශ්න දෙක අපේ දරුවන්ට පේපර් හරහා ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න ආවේ කියලා. මම chart එකක් දෙන්නම් පුතේ. ඔන්න ඔයාලා පේනවා වර්ෂ 7. මේ වර්ෂ 7 ඇතුලේ ඔයාලට රටාවක් මෙතන නම් පුංචි රටාවක් පේනවා. ඉතිහා පැත්තෙන් මම දීලා තියෙන පුතේ මේ වෙනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේදී මේ අපිට මෙතෙක් ආපු නැති ටික තමයි වෙනම දීලා වෙනම කොටුවකින් දුන්නේ. මේ ප්‍රශ්න දෙකට අදාළව මෙතෙක් ආපු නැති කවි. මගේ දුවලා පුතාලට පේනවා මෙතන 2016 2022 දක්වා අවුරුදු 7ේදී අවුරුද්දක් කියන අවුරුද්දක් නන්දවස්තුව සහ කුස ජාතකය කියන දෙක හොමාරුවට තමයි ඡේදය ඇවිත් තියෙන්නේ. එහෙනම් අපිට පුළුවන් ප්‍රත්‍යක්ෂයෙන් අනුමානයක් නෙමෙයි මේක ප්‍රත්‍යක්ෂයෙන්ම කියන්න පුළුවන් මේ සැරේ එන ඡේදය අපිට දෙන්නේ කුස ජාතකේ. මේ සැරේ එන ඡේදය අපිට දෙන්නේ කුස ජාතකේ. ඉතින් කුස ජාතකය හොඳට කියවන්න සහ පහුගිය පේපර් 7 මම පුතාල දොල අතර අරගෙන කුස ජාතකේ කොයි කොයි තැන්වලින්ද ඡේද ඇවිත් තියෙන්නේ කියලා පාඩම් පොතේ සටහන් කරගන්න. එතකොට ඔයාලට පෙනෙයි කවමදාවත් එකම ඡේද දෙපාරක් එන්නේ නැහැ. දැනට ඇවිල්ලා නැහැ එම. එතන මෙතෙක් ආපු නැති කොටස් ටික වෙන් කරගන්න. ආපු කොටස් ටික වෙන් කරගත්තම අපිට ඉතුරු වෙනවා මෙතෙක් ආපු නැති කොටස. එතකොට කුස ජාතකය මෙතෙක් ආපු නැති ඡේදයට සූදානම් වෙලා ඉන දරුවන්ට මෙතෙක් ආපු නැති කොටස් කීපය කෙනෙහි අවධානය යොමු කරගෙන ගියොත් ටිකක් පාඩම දිගයි තමයි. එවන පුංචි වෙහෙසක් ගත්තොත් අපිට අපේ ඉලක්කය කරා ළඟා වෙන්න ලොකු මහන්සියක් දරන්න ඕන වෙන්නේ නැහැ. නිසා මේ ලැබිච්ච ඉඩ කඩේ කඩ ඔයගොල්ලෝ පාවිච්චි කරලා ඡේදය මොකක්ද එන්නේ කියලා gedare ඉඳන්ම බලාගෙන යන ක්‍රම පුළුවන් ක්‍රමයක් තමයි මගේ මුදුල පුතාලට කිව්වේ මේ වෙලාවේදී. ඔයාලා මෙතෙක් ආපු ටික වෙනම සටහන් කරගන්න මේ දක්වාගේ මේ පිට මේ දක්වා කියලා ඒ ටික අයින් කරලා දාලා මෙතෙක් ආපු නැති කුස ජාතකේ කොටස් ටික ටිකක් බලාගෙන යන්න. ඒවට ප්‍රශ්න කීපයක් හදාගෙන පිළිතුරු ලියවනම් අනිවාර්යයෙන්ම ප්‍රත්‍යක්ෂයෙන්ම මේ සැරේ කුස ජාතකයෙන් තමයි අපිට ඡේදෙන්නේ කියන එක මෙතෙන්දී පැහැදිලි කරගන්න පුළුවන්. ඒ වගේම 2016 දී නන්ද වස්තුවත් එක්ක ඇවිත් තියෙනවා අලුත ගෙනා මනාලිය කියලා පදිපන්තිය. ඒ වගේම 2017 දී කුස ජාතකයත් එක්ක නැවත වැස්ස ඇවිත් තියෙනවා. 2018 දී නන්ද වස්තුවත් එක්ක පොතුයි පෙදුණු මේදරණී කියන පදිපන්තිය ඇවිත් තියෙනවා. ඒ වගේම 2019 දී කුස ජාතකයත් එක්ක නැවතත් උතුරෙන් කියන පදිපන්තිය ඇවිත් තියෙනවා. ඒ වගේම 2020 දී නන්ද වස්තුවත් එක්ක ජන කවි වලින් ප්‍රශ්නයක් ඇවිත් තියෙනවා. මේක අර ඡේදය හෝ කවිය. ඡේදය තෝරගන්න දරුවෙක්ට කවිය අවශ්‍ය නැහැ. කවිය තෝරගන්න දරුවෙක්ට ඡේදය අවශ්‍ය නැහැ. දැන් පේපර් එකේ ආකෘතිය වෙනස් කරලා තියෙන කියලා පුතාලා දන්නවා. මොකද මේ දෙකට යටින් පිළිතුරු සපයන යම්කිසි ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඒක ලොකුවට වැල්වට අරන් ලියන්න ඕනේ නැහැ. ඡේද දිහා බැලුවා. ඡේදෙන් උත්තර ගත්තා අදාළ ප්‍රශ්නෙට පිළිතුරු සැපයුවා. කවිය බැලුවා කවියෙන් උත්තර ටික ගත්තා අදාළ ප්‍රශ්නෙට කෙටියෙන් පිළිතුරක් සපයන දෙන්නේ. හරිම සරලයි මේ ප්‍රශ්නය මගේ පුතාලා දුවලා හැමෝටම. එතකොට 2021 දී කුස ජාතකයත් එක්ක ඇවිත් තියෙනවා දිසාපති කාමරයේදී කියන පද්‍යපන්තිය. ඒ වගේම 2022 දී කියන පහුගිය අවුරුද්දේදී නන්ද වස්තුවත් එක්ක උදය 2023 ඔගොල්ලෝ හිටානේ විභාග ලියද්දී කුස ජාතකයත් එක්ක මෙන්න මේ කියන කවි වලින් එකක් මේ තියෙනවා පුතාලට පේනවා ඇති. සුභාෂිතය, ඒ වගේම යුතුකම, ආගන්තුක සත්කාරය, වැහි වළාකුල, මග, කාන්තාර ගමකෝපත, ඒ වගේම ඇද්ගාලේ දරුපෙම. ඇද්ගාලේ දරුපෙම කියන මෙන්න මේ පද්‍යපන්ති ටික මගේ දුවලා පුතාලට බලාගෙන යනවා නම් මේවයින් එකක් තමයි මේ සැරේ කුස ජාතකයත් එක්ක එන්න નિયમિત වෙලා තියෙන කියන එක පැහැදිලි කරගන්න පුළුවන්. ඊළඟට අපි යනවා තව ටිකක් ඉස්සරහට. ඒකෙම අපිට තුන්වෙනි ප්‍රශ්නයක් ලැබෙනවා ඊළඟට. තුන්වෙනි ප්‍රශ්නේ අනිවාර්ය ප්‍රශ්නයක්. ප්‍රශ්න පත්‍රයේ මොකද අනිවාර්ය ਵਿਚාරයක් අපිට තියෙනවා. රසවින්දන ਵਿਚාර දෙකම තියෙනවානේ මේකේ. අනිවාර්ය රසවින්දනයක් තියෙනවා. ਵਿਚාරයක් නෙවෙයි සමා වෙන්න. අනිවාර්ය රසවින්දනයක් අපිට පද්‍ය පන්තියක් දෙනවා. නිර්නාමික පද්‍ය පන්තියක්. ඒ කියන්නේ කතුවරයා යුගය කාලය මුකුත් දෙන්නේ නැතුව පද්‍ය පන්තිය විතරයි. ගොඩක් අයට කවිනේ පාඩම් කරගන්න බැරි මේ පේපර් එක නැත්නම් මේ විෂය තෝරගන්න දරුවෝ සමහර ලාවට අනවබෝධයෙන් තෝරගන්නවා. අවබෝධයෙන් තෝරගන්න කීප දෙනයි.
ඉතින් මං ලංකාවාසී මගේ දුවල පුතාලා හැමෝටම කියන්න කැමති මේ වෙලාවේදී මේ තමයි සිංහල විෂයට සාපේක්ෂව මේ විෂයත් සමාන සමගාමීව හැදිලා තියෙනවා. මේ තමයි අපේ සිලබස් එකේ තියෙන ලේසිම නැත්තම් අපිට සරලවම පිළිතුරු සපයන්න පුළුවන් ප්‍රශ්න පත්‍රය කිව්වොත් මම නිවැරදි. ඉතින් මගේ දුවේ පුතේ මෙතෙන්දී අපිට තුන්වෙනි ප්‍රශ්නය හරිම ලේසි සහ අනිවාර්ය ප්‍රශ්නයක්. මොකද මෙතෙන්දී අපිට කවි ටික දෙනවා. අපිට කවි ටික දෙනවා අනිවාර්ය විචාරය, අනිවාර්ය විචාරය, අනිවාර්ය රසවින්දනය අපිට ලැබෙනවා. කවි පන්තියක් සපයා ඇති කවි පන්තිය උදව් කරගෙන අපිට පුළුවන් කවි පන්තියෙන් උද්ෘත පාඨ අරගෙන කවි පන්තිය හඳුනාගෙන ප්‍රශ්න ලියන්න, ප්‍රශ්නෙට පිළිතුරු සපයන්න. අපිට ශීර්ෂ පාඨ පහක් දෙනවා කවි පන්තිය දීලා, යටින් දෙනවා මොනවද අපි රසවින්දනය කරන්න ඕනි, මේ කවි පන්තියේ මොනවා පිළිබඳවද රසවින්දනය කරන්න ඕනි කියලා අපිට ලකුණු 30ක් වගේ ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් ඒ ලකුණු 30 ගන්න අපිට තියෙන ලොකුම භයානක තත්ත්වය තමයි කවි මතක නැති වෙන එක. හැබැයි මෙතෙන්දී ඒ ගැටලුව නැහැ. මෙතෙන්දී අපිට කවි පන්තිය දීලයි කියන්නේ, කවි පන්තියක් දීලා යටින් රසවින්දනය කරන්න ඕනේ මොන කොටස්ද කියලා අපිට දීලා තමයි රසවින්දනයක් ඉදිරිපත් කරන්න කියන්නේ. අපි බලමු ඒක පහුගිය අවුරුදු 7 කොහොමද ඇවිත් තියෙන්නේ කියලා. 2016 දී දිසාපති කාමරයේදී කියන පද්‍ය පන්තිය ඇවිත් තියෙනවා අනිවාර්ය රසවින්දනය විදියට. ඒ වගේම 2017 දී යුතුකම කියන පද්‍ය පන්තිය ඇවිත් තියෙනවා අනිවාර්ය රසවින්දනය විදියට. 2018 දී ආගන්තුක සත්කාර කියන පද්‍ය පන්තිය ඇවිත් තියෙනවා. ඒ වගේම 2019 දී වැහි වළාකුල කියන පද්‍ය පන්තිය. ඒ වගේම 2020 දී වැස්ස, 21 දී කාන්තාර ගමක උපත, පහුගිය අවුරුද්දේදී වැහි වළාකුල කියන පද්‍ය පන්තිය ඇවිත් තියෙනවා. මෙතෙක් ආපු පද්‍ය පන්ති එක්ක අපිට මෙන්න මේ අනිවාර්ය රසවින්දනයට, අනිවාර්ය රසවින්දනයට ආපු නැති ටික නැත්නම් ඉදිරියට નિયમિત මේ ප්‍රශ්නයට ඉස්සරහට එන්න තියෙන ප්‍රශ්න ටික මොනවද, නැත්නම් පාඩම් ටික මොනවද කියලා තමයි මෙතන තියෙන්නේ. බලන්න පුතේ එතන තියෙනවා සිංහල ජන කවිය. සිංහල ජන කවියට අපිට කවි කීපයක් දීලා ශීර්ෂ පාඩ පහක් දීලා ලියන්න ඉන්න පුළුවන් අනිවාර්ය රසවින්දනයේ විදියට අපිට මේක. ඊළඟට උතුරෙන් ඇද්දාලේ දරුපෙම, ඒ වගේම අලුත ගෙනාම අනාලිය, උදය, පුතුයි පදුණු මේදරණී සහ මග කියන පද්‍ය පන්ති. මෙන්න මේ කියන එකක්වත් පහුගිය අවුරුදු වලට ඇවිල්ලා නැහැ. ඉතින් මේවට මේ දවස්වල පුංචි ප්‍රති සෝදානමක්, මේ දවස්වල ඩොකල් පුංචි රසවින්දනයක් ලියලා නැත්නම් ලියපු එකක් බලලා යාළුවෙක් වලට ලියන්න හුරුවක් නැත්නම් ලියපු යාළුවෙක්ගෙන් ඉල්ලගෙන චුට්ටක් ඒක ගැන අධ්‍යයනය කරලා මෙන්න මේක නැවත කියන්න මම සිංහල ජන කවිය උතුරෙන්, ඒ වගේම ඇත්ගාලේ දරුපෙම, අලුතගෙනා මනාලිය, උදය, පුතුයි පදුණු මේදරණී සහ මග කියන පද්‍ය පන්ති. මෙන්න මේ මග කියන පද්‍ය පන්තිය පහුගිය අවුරුදු කීපෙම ප්‍රධාන ප්‍රශ්නයක් ඉදිරියට ඇවිත් නැහැ. ඒ කියන්නේ කිසිම ප්‍රධාන ප්‍රශ්නයකට අනිවාර්ය රසවින්දනයටවත්, ඡේදය සහ කවිය කියන කොටස් වලටවත් ආපු නැති එක. පහුගිය අවුරුද්දේත් අපි ගොඩක් අනුමාන කරා මග කියන එකේ. ඒක නමුත් කෙටි ප්‍රශ්නයකට තමයි මග කියන එක ආවේ. ඉතින් ඒ නිසා මග පද්‍ය පන්තිය අනිත් විචාර වලටවත් රසවින්දන වලටවත් ආපු නැති විදිහේ ප්‍රශ්නයක් කියන එක අපි අනිවාර්යෙන් මතක තියාගන්නට ඕනේ. එතකොට ඔන්න ඔය විදිහට අපේ අනිවාර්ය රසවින්දනය කියන කොටස නිර්මාණය වෙනවා මේ අවුරුද්දේදී. ඔයාලට දැන් පුළුවන් අදම හෙට අනිත් දවස්දී පේපර් ටික එකතු කරගෙන මෙන්න මේ පාඩම් ටික, මේ ටික ඔයා වීඩියෝ එක පෝස්ට් කරලා ඉවරලා මේ ටික ලියාගෙන ඒ ටිකට අදාළව තොරතුරු ටික රැස් කරගෙන ගියා නම් මගේ පුතේ අනිවාර්යෙන් ඔයා ඒකක් ගන්න එක කාටවත් නතර කරන්න බෑ. ඒක තමයි මෙතන තියෙන රහස. අපි යමු තව ටිකක් ඉස්සරහට. මේ සටහනේ නැත්තම් මේ පාඩමේ තව ඉස්සරහට ගියාම අපිට තුන්වෙනි පත්‍රය, ඒ කියන්නේ අනිවාර්ය විචාර දෙකක්, අපිට විචාර හතරක් ලැබෙනවා. මේ විචාර හතරෙන් අපි තෝරගන්න ඕනේ දෙකයි. අපිට ලියන්න පුළුවන් හොඳම විචාර දෙක. මම එතෙන්දි ලොකු උදව්වක් ඔයාලට කරන්නම්. මේ බලන්න මේ චාට් එක දිහා පුතේ. මෙතන දිනන සපයා ඇති විචාර අතරින් දෙකක් තෝරාගෙන පිළිතුරු සැපිය යුතුයි. අපි තුන්වෙනි පත්‍රයට ගියාම ලකුණු 15ක ප්‍රශ්න දෙකක්, ලකුණු 30ක් අපිට ගන්න පුළුවන්. මේ බලන්න චාට් එක පුතේ. 2016 17 20 21 16 17 18 19 20 21 22 කියන අවුරුදු වලට ගියාම මෙන්න මේ හැම අවුරුද්දකම ආපු විචාර ප්‍රශ්නේ ආවේ මොන පාඩම් වලින්ද? දැන් බලන්න 2016 දී ඇවිත් තියෙනවා පුතුයි පදුරු මේදරණේ කියන එකේ විචාරයක්. එතෙන්දී අපිට ප්‍රශ්නේ දෙන්නේ, එතකොට අපිට කවි ටික මතක තියෙන්න ඕනේ. එතෙන්දී තමයි පුංචි අර සිංහල පේපර් එකේ තුන්වෙනි පත්‍රයේ අවසාන ප්‍රශ්න ටික වගේ තමයි මේ ප්‍රශ්න දෙකත්. ඉතින් ලියන්න පුළුවන්. අපි අවුරුදු දෙකක් තිස්සේ මේ පොත ළඟ තියාගෙන ඇත්තරම පොත ළඟ තියන්න ඉඳාගන්නේ නැහැ නේ. නිසා මේ කවි ගැන ලොකු අවබෝධයක් මගේ දොළ පුතාලට තියෙනවා. ඊළඟට වෙසක් පහන කියන කෙටි කතාවෙන්
ප්‍රශ්නයක් ඇවිත් තියෙනවා. ඊළඟට කුසජාතකය, ඊළඟට තුම්මං හන්දිය කියන පාඩම. දැන් මේක පල්ලෙහාට ওই විදිහට ගොඩාක් පාඩම් කෙනේ. හැම පාඩමකින් වගේ ප්‍රශ්නයක් ඇවිත්නවා. ඒකේ රටාවක් අඳුනගත්තොත් උදාහරණ පේනවා ඇති. හැම අවුරුද්දකම වගේ ගොඩක් අවුරුදු වල අවුරුදු 1 2 3 4 5. පහුගිය අවුරුදු 7න් 5ක්ම විචාර ප්‍රශ්නයක් විදිහට තුම්මං හන්දිය ඇවිත් තියෙනවා. අවුරුදු 2කයි 2021 22 කියන අවුරුදු දෙකේ විතරයි තුම්මං හන්දිය කොහේටවත් ප්‍රශ්නයක් විදිහට එන්නේ නැත්තේ, ඇවිත් නැත්තේ. ඉතින් ඒ නිසා බොහෝ විට මේ දෙකටම ආපු නැති නිසා මේ අවුරුද්දේදී තුම්මං හන්දියෙන් විචාර හතරෙන් එකක් තුම්මං හන්දියෙන් එන්න පුළුවන්. ඒ නිසා ඒ ගැනත් අවධානයක ඉන්න. ඔයාලගේ තුම්මං හන්දිය පොත මෙන්න මේ පොත මගේ දොළපතාල මේ වෙනකොට කියවලා නැත්නම් ඔයාලට පුළුවන් තුම්මං හන්දිය පොත කියවන්න කම්මැලි නම් අපිට තුම්මං හන්දිය තියෙනවා චිත්‍රපටිය. ඒක දෘශ්‍ය කාව්‍යයක් බවට පත් වෙනවානේ පහුගිය මේ පස්සේ කාලෙකදී. එතකොට මෙන්න මේ පොත ඔයාට චිත්‍රපටියක් ඉදිරියේ දීලා තියෙනවා. චිත්‍රපටිය බැලුවා නම් අපිට තවත් ලොකු අස්වැසිල්ලක් වෙනවා ප්‍රශ්න වලට උත්තර ලියා ගන්න. හැබැයි පුතේ දින දෙබස් ටික අනිවාර්යයි. එතකොට පොත කියවන අනේක කියවලා උද්දෘත පාඩම මතක තියාගන්න එක කෙටි ප්‍රශ්න වලට ඒ වගේම විචාර ලියන්න සෑහෙන ලොකු වැදගත්කමක් බවට පත් වෙනවා. ඊළඟට පුතාලට පේනවා ඇති තව දෙයක් ප්‍රධාන වශයෙන් මෙන්න මේ කුසජාතකයේ නන්ද වස්තුවයි. මම ඔයාලට කිව්වර ඡේදය හෝ කවිය තියෙන ප්‍රශ්න ඇතුලේ කුසජාතකයේ නන්ද වස්තුවයි මාරුවෙන් මාරුවට ඇවිත් තින්නේ කියලා. එතකොට අන්න එතන පොඩ්ඩක් ආයෙමත් වීඩියෝ එක රිවයින් කරලා බලන්න. පුතේ එතන ආපු පිළිවෙලට ප්‍රතිවිරුද්ධ පිළිවෙල තමයි මෙතන තියෙන්නේ. දැන් අපිටම 2016 දී නන්දතරුන් වහන්සේගේ වස්තුවෙන් ඡේදය ආවිල්ල නම් කුසජාතකයෙන් තමයි විචාර ප්‍රශ්න ඇවිත් තියෙන්නේ. එතකොට 2017 දී කුසජාතකයෙන් ඡේදය ආවම නන්ද වස්තුවෙන් තමයි විචාරය ඇවිත් තියෙන්නේ. ওই විදිහට ඒකත් හැම අවුරුද්දකම 2016 22 කියන හැම අවුරුද්දකම ඇවිත් තියෙනවා. මේ අවුරුද්දේ අනිවාර්යෙන් පුතේ මෙතෙන්දී ගිය අවුරුද්දේ ඇවිත් තියෙන කුසජාතකය. ඒ නිසා මේ අවුරුද්දේදී විචාරයක් ඔයාට එනවා නන්ද වස්තුව කියන පාඩමෙන් අනිවාර්යෙන් විචාරයක් එනවා. ඒක අනුමානයක් නෙවෙයි, ඒක ප්‍රත්‍යක්ෂයක්. ඒ නිසා හොඳට මතක තියාගන්න නන්ද වස්තුව පාඩම හොඳින්ම බලාගෙන යන්න. ඒකේ තියෙන උද්දෘත පාඩ ටික, ඒකේ තියෙන උපමාන අව්‍යකරණය, ඒකේ තියෙන භාෂා භාවිතය, ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා නන්ද වස්තුව කියන පාඩමේදී. නන්ද වස්තුව අපිට ගොඩක් සද්ධර්ම රත්නාවලිය ගැන දන්න අයට සහ පොඩි කාලේ ඉඳලා මේ නන්ද වස්තුව කියන කතාව සෑහෙන සමීපයි. මේකේ කතා දෙකක් තියෙනවා, අතීත කතාව වර්තමාන කතාව කියලා. එතකොට මේ කතාන්දර දෙක ඇතුලේ කොතනකින් හරි අපිට ප්‍රශ්නයක් හැදෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේතරේ නන්ද වස්තුව කියන පාඩම බලාගෙන යන්න අනිවාර්ය විචාරයක් ලියන්න. ඊට අමතරව පුතේ වැළපීම කියන පද්‍ය පන්තිය, වැළපීමත් වෙසක් පහන දෙක, වැළපීම වෙසක් පහන දෙකත් මාරුවෙන් මාරුවට හැම අවුරුද්දකම ඇවිල්ලා. මේ බලන්න 2016 දී වෙසක් පහන එනකොට 2017 දී වැළපීම ඇවිත් තියෙනවා, 2018 දී වෙසක් පහන එනකොට 2019 දී වැළපීම ඇවිත් තියෙනවා, 2020 දී ඒක නැහැ ඇවිල්ලා, ආයි 2021 දී වැළපීම එනකොට 2022 දී වෙසක් පහන ඇවිත් තියෙනවා. එහෙනම් එක අවුරුද්දක නැති වුණාට අපිට ඒකත් අනුමානයක් විදිහට ගන්න පුළුවන්. අපිට 2023 දී නැවත වැළපීම කියන කෙටි කතාව, වැළපීම දන්නවා ඊයෝනා පොටපෝ, ඒ තාත්තා කෙනෙක් තමන්ගේ පුතාගේ වියෝ පිළිබඳව කතාව කියන්න කෙනෙක් හොයාගන්න බැරුව තමන්ගේ අශ්‍රයට ඒ කතාව දුක්බර කතාව කියලා අවසාන වෙන හරි සෝචනීය අවසානයක් තියෙන හරි අපූරු කෙටි කතාවක්. ඉතින් ඒක එකපාරක් නෙවෙයි, දෙතුන් වතාවක් කියවන්න පුතේ. දෙතුන් වතාවක් කියවලා ඔයාට ඔන්න දැන් ඔන්න ප්‍රශ්න තුනක් මම ඔයාලට කියනවා. විචාර තුනක්, විචාර තුනෙන් දෙකයි පුතේ ලියන්න ඕනේ. ඔයාට මෙතනින් අමාරුයි කියලා දැනෙත් ඒ ඊට අමතරව යම්කිසි පද්‍ය පන්තියක් මේ ඔයාලා මම අර අනුමාන වශයෙන් බලා ගන්න කියපු කලින් තැන් වල බලා ගන්න කියපු ටික හොඳට බලාගෙන ගියා නම් එතනින් එකක් අනිවාර්යෙන් ඔන්න හතරවෙනි ප්‍රශ්න විදියට එන්න පුළුවන්. ඔන්න ඔය විදියට පුතේ දැන් පුතුයි පුතුණු මේතරණිය කියන පද්‍යපන්තිය අවුරුදු දෙකක ඇවිත් තියෙනවා. ඉතින් ඒක ආයෙත් තුන්වෙනි අවුරුද්දක් විතර මේ අවුරුද්දේ කියලා කියන්න බෑ. ඉතින් ඔන්න ඔය විදියට අපි අපේ සටහනේ අවසානය, සටහන අවසන් කර ගන්නවා. ඉතින් ඔන්න ඕක තමයි පුතේ අපි 2023 වර්ෂයට අදාළව අනුමාන ප්‍රශ්න පත්‍රය විදිහට සාකච්ඡා කළේ. ඉතින් සාහිත්‍ය රසාස්වාදී කරන ලංකාවාසී මගේ ආදින දුවල් පුතාලා හැමෝටම මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටනම් මුලින්දල එකතු වෙලා හිටියනම් වීඩියෝ එකේ තියෙන කරුණු ටික ලියා ගත්තනම්
මම හිතන්නේ ලොකුම ලොකු අස්වැසිල්ලක් වෙයි ඔයාලා තව සති දෙකකින් එළඹෙන්නට නියමිත ඔයාලගේ ජීවිතේ බැරෑරුම කඩේම වෙච්ච අපස සාමාන්‍ය පෙළ විභාගය කියන කඩේම තුල හොඳ ප්‍රතිඵලයක් ගන්න. මම දැක්කා මගේ පහුගිය අවුරුදු වල සමහර දරුවෝ හිටියා මුළු රිසර්ච් ෂීට් එකම තියෙන එක A1යි. A1ක සාහිත්‍ය රස ආස්වාදයට ආපු දරුවෝ හිටියා. ඇතන මේ විෂය හරි සරලයි, ලේසි, පහසුයි. ඉතින් ඒ නිසා මේක අමාරුයි, මේක අපිට ඉගැන්නුවේ නැහැ ඉස්කෝලේ ගුරුවරයෙක් හිටියේ නැහැ. අපි තෝරගත්තට ඉඳපු සර් හරි මිස් හරි කාලෙකදී අයින් වෙලා ගියාට පස්සේ තව කවුරුත් ආවේ නැහැ කියලා දැන් ඔයාලට වැළපෙන්න දෙයක් නැහැ. ඇත්තටම දැන් දන්නවා, ඔයාලා දන්නවා මෙතනින් සෑහෙන ලොකු ප්‍රශ්න ප්‍රමාණයක් ආවරණය වුණා ඔයාලට එන්න පුළුවන් කියලා. ගෙදර වාගාව පොත තියෙනවා කියවලා බලලා අනිවාර්යෙන් ප්‍රශ්න ටික निराකරණය කරගන්න මගේ දුවේ පුතේ. ඒ වගේම යම් කිසි ගැටලුවක් තියෙනවා නම් YouTube එකේ මගේ නම්බර් එක ඇති. අරගෙන කතා කරනවා, ප්‍රශ්න වලට පිළිතුරු අහන්න නැතුව මගෙන් මැසේජ් කරලා විචාර එවන්න කියන්නේ. පා සර් මේ ප්‍රශ්නට කොහොමද ලියන්නේ කියලා ඒක අහන්න කැලිම කතා කරලා අහන්න මට. මම ඕන වෙලාවක අනිවාර්යෙන් ෆෝන් එක ආන්සර් කරනවා. අනවශ්‍ය දේවල් නැහැ. ඔයගොල්ලෝ කතා කරලා විචාරයක් ලියන හැටි අවශ්‍ය වුණොත් ඒක අහන්න පුතේ ඕන වෙලාව. කිසි අවුලක් නැහැ. ඒක අහන්නේ නැතුව නිකන් ඒක මැසේජ් එකකින් යවන්නකොට කොයිලාක මම පිළිතුරු එවන්නේ නැහැ පුතේ. මොකද මට මැසේජ් ටයිප් කර කර ඉන්න ඇත්තටම වෙලාවක් නැහැ. මටත් ඔයාලට වගේම ඊටත් වඩා වැඩ තියෙනවා. ඕගොල්ලෝ වෙනුවෙන්ම කරන වැඩ තමයි ඉතින් ඒවා. ඉතින් එහෙනම් ඔන්න අපි මුලින්දලා සාකච්ඡා කරගෙන ආපු විදිහට මේ දක්වා අපේ ප්‍රශ්න පත්‍රයේ හැදුණු විදිය පිළිබඳව ඔයගොල්ලෝ දැනගත්තා, දැනුවත් වුණා. එහෙනම් මෙන්න මේ කියන අනුමාන ටික උඩට බලාගෙන යන්න පුතේ. මං ආයෙ ආයෙත් කියන්නේ ඒකක් කියන එක මගේ පුතාලා දෝලක් කිසිම කෙනෙක්ට හීනයක් වෙන්නේ නැහැ. ඒක ප්‍රත්‍යක්ෂයක් විතරක්ම වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදටත් ඔබේ නිවහනින් සමුගෙන යනවා. ආයෙ දවසක තවත් අනුමාන වීඩියෝ එකකින් හම් වෙනකන් මගේ දෝල පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. ආයෙෂ බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයෙ බොවන්.